ආයුබෝවන් මගේ ආදරණීය දූල පුතාලා අදත් ආදරෙන් පිළිගන්නවා අපේ DP Kids YouTube channel එකත් එක්ක. අද මං හිතුවා චුට්ටක් බය හිතෙන කෙනෙක්ව හදන්න ඕනේ කියලා. මේ කවුද මේ? ස්නේක් කෙනෙක් නේද? අම්මෝ මම නම් හරි බයයි මේ බලන්න. කාලත් බයයිද? අපි අද එච්චර බය වෙන්නේ නැතුව ඔරිගමි ස්නේක් කෙනෙක් හදලා බලමු. ඒකට මං අද නම් තෝරගත්තේ A4 කොලයක්. මම තෝරගත්ත කොළ පාට කොලයක්. දුවලා පුතාලා කමක් නැහැ කැමති පාටකින් තෝරගන්න. මේක හරිම ලේසි. අපි හදලා බලමු. මේ කොලේ අපි හැමදාම වගේ මෙහෙම ත්‍රිකෝණයක් එන විදිහට නමා ගමු. ත්‍රිකෝණයක් එන විදිහට නමා ගමු. මෙන්න බලන්න A4 කොලයකින් මම නමා ගන්නකොට හතරස් කොලයක් කපාගෙන දුවලා පුතාලටත් මෙන්න මේ ප්‍රශ්නේ එනවා ඇති. හරියටම කැපුණ නැති වුණාම මේ බලන්න. එක පැත්තකින් මේ පැත්තට එනවා අනිත් පැත්තෙන් මේ පැත්තට එනවා. ඒක ටිකක් කරදරයි. ඒ වගේ වෙලාවට අපි මෙන්න මෙහෙම ඒ දාර දෙක කපලා වැඩේ පටන් ගමු. හරියට හතරස් විදිහට කපා ගන්න එක ටිකක් අමාරුයි. හැබැයි අපි උත්සාහ කරමු පුළුවන් තරම් ලස්සනට එක කපා ගන්න. හරි. ඊට පස්සේ අපි මේක දිගාරිනවා. දිගහැරලා මෙන්න මේ පැත්තේ කෙලවර මේ මැද දාරයට අපි මෙහෙම පරිස්සමින් නමා ගන්නවා. මෙහෙම හරියට තිබ්බට කොලේ තියාගත්තට පස්සේ තමයි අපි මෙහෙම දාරේ තද කරන්නේ. පස්සේ ඊළඟ කෙලවර ගන්නවා. ඊළඟ කෙලවර මෙහෙම අරගෙන මෙහෙම එකත් නමා ගන්නවා. ඊට පස්සේ මේක තව සැරයක් මෙහෙම නමා ගන්නවා. මේ පැත්තත් තව සැරයක් නමා ගන්නවා. මේ කෙලවර මෙහෙම එක ගානට එන විදිහට ගන්න. ඊළඟට මේ පැත්තේ කෙලවරත් මෙන්න මේ දාරයට ගන්න ඕනේ මෙන්න මේ විදිහට. යාගේ ඔළුව කොටස හදාගන්නේ අපි එහෙමයි. මේ පැත්තේ දාරෙත් මෙහෙම නමා ගන්න ඕනේ. ඊට පස්සේ මේක මෙන්න මෙහෙම දෙකට නමන්න. දැන් මේක මෙන්න මෙහෙම තමන්ගේ පැත්තට හරව ගන්න. මේ ටිකක් ලොකු කොටස එන්නේ ඔළුව කොටසට. මේ වලිගේ කොටසට තමයි මේ දිගට ටිකක් හීනියට එන්නේ. දැන් මම ඉස්සෙල්ලාම කියලා දෙන්නම් මේ වලිගේ කොටස මෙන්න මේ විදිහට මෙන්න මේ විදිහට අර කැරකිලා යනවා වගේ පේන විදිහට හදාගන්න විදිහ. එතකොට මෙන්න මේ උඩ කෙලවර අපි මෙන්න මෙහෙම දාරයක් එන විදිහට මම දුවලා පුතාලට ඒක ලේසි වෙන්න පෑනෙන් ඇඳලා පෙන්නන්නම්. ඒ කියන්නේ මෙහෙමයි. අපි මෙතනින් මෙහෙම ගත්තොත් මෙන්න මෙහෙම දාර කීපයක් එන විදිහට අපි මෙහෙම නමා ගමු. පොඩි පෑනක් හරි මේ වගේ අඩි රූලක් හරි මේ වගේ ප්ලාස්ටික් කොලයක් පටියක් අරගෙන මේකේ දාර ටිකක් තද කරගන්න. මෙන්න මෙහෙම අපි දිගට නමනවා. ඊට පස්සේ අපි දුවලා පුතාලට මතකද මම නැමුම් ක්‍රමයක් කියලා දුන්නා මවුන්ටන් ෆෝල්ඩ් යම ඔරිසෙන් නැත්තම් කන්දක් වගේ නැම්ම කියලා. දැන් අපි මෙන්න මෙහෙම අතට අරගෙන තමයි මේක හදන්න ඕනේ. මේ දෙපැත්තම මේ මවුන්ටන් ෆෝල්ඩ් එකක් වෙන විදිහට. ඒ කියන්නේ මෙන්න මෙහෙම එන විදිහට මෙන්න මෙහෙම නමා ගන්න ඕනේ. ඊට පස්සේ අනිත් පැත්ත හරවලා මෙන්න මේක මෙන්න මෙහෙම නමා ගන්න ඕනේ. කියන්නේ මෙන්න මෙහෙම තද කරගෙන යනවා. මෙහෙම එන විදිහට. ඊට පස්සේ ආය අනිත් පැත්ත හරවනවා. මේ දාර මේ නැමුම් පාරම මෙහෙම තද කරනවා. එතකොට තමයි මෙහෙම ඇඹරි යන්නේ. ඊට පස්සේ මේක අනිත් පැත්ත හරවලා දාර දෙකම තද කරනවා. තව සැරයක් ඕන නම් මේ පැත්තට හරවලා මේක
මේ මෙහෙම නමා ගන්න පුළුවන්. දුවලා පුතාලට මේ ගොඩක් කැරකෙන්න ඕනේ නම් අපිට අර වගේ ගොඩක් ඉරි ඇඳ ගන්න පුළුවන්. චුට්ටක් නම් ඕනේ. මේක අර විදිහට ඉරි ඇඳ ගන්නත් පුළුවන් මේ. වලිගේ කොටස. දැන් අපි බලමු ඔළුව කොටස හදාගන්නේ කොහොමද කියලා. ඔළුව කොටස හදාගන්නේ මෙහෙමයි. අපි අර හැමදාම සත්තුන්ගේ ඔළුව හදනකොට වගේම මේකෙත් ඔළුව මෙහෙම හදාගන්නවා. ඊළඟට මෙහෙම නමලා ඒක අර ඉස්සෙල්ලා නැමු පාර විදිහට මෙහෙම නමලා අපි පොඩ්ඩක් ඔළුව උස්ස ගන්නවා. මතකද අර අශ්වයෙක් හදනකොට අපි යාගේ කට හදාගත්ත විදිය. ඒ වගේම මේක මෙහාට නමලා මූණ හරියට මෙහෙම හදා ගන්නවා. දැන් අපි ආයෙත් මේක මෙහෙම තද කරනවා. මෙන්න මෙහෙමයි එන්නේ අපේ ස්නේක්. අපිට පුළුවන් බය හිතෙන දිවක් මේ වගේ රතු පාටට යාට අලව ගන්න. අපි මෙහෙම කොලයක් අරගෙන මේක මෙහෙම කපා ගමු. ඊට පස්සේ ගම් එකකින් හරි සෙලෝ ටේප් එකකින් හරි ඒක මේ කට ඇතුලේ පාට එළියට එන විදිහට මෙහෙම තියලා අපි ඒක මෙහෙම අලව ගමු. බය හිතෙන හැකුත් අඳිමු. අපේ ණය හදාගෙන ඉවරයි අපි. හදන්න චුට්ටක් බය හිතෙනවා නේද? ඒකේ ඒ වුණාට මේකේ අලුත් නැමුම් ක්‍රම තියෙන හින්දා අත පුරුදු වෙන්නත් එක්ක මේ වගේ ස්නේක් කෙනෙකුත් හදලා බලන්න. අපි ගිහින් එන්නම් ආයිබෝවන්.